කාටුන් පෙළ ආරම්භ කරන්නටයි සූදානම් වෙන්නේ. ආරම්භය ගන්නේ අද ලංකාදීපෙන් සුජීවගේ විගඩම් කවියේ. මෙන්න පද පේලි හතරක්. කවුද කාවද එකතු කරන්නේ? මැකෝ ගෙම්බෝ එකතු කරනවා වගේ පේන්නේ. සියලුම වැරදි කරමින් නීතියට නතු, ඡන්දය කොරන්නෙමි සවියෙන් මෙමා සතු, නොකරන්නට වැරදි අම්ම පමෙයින් මතු, ගෙම්බන් සීලු දෙනා ලාහෙට දැමියේතු. ගෙම්බන් සීලු දෙනා ලාහෙට දැමියුතුයි. එතකොට ගෙම්බෝ කෑගායිද අර නම කියලා මං කියන්න ඕනේ. ඊළඟට ලංකාදීපයේ නිමල් ජයශාන්තගේ කාටුන් එක මෙන්න. රට හදන ප්‍රතිපත්ති අරවා මෙව්වා රෑට රෑට ඇවිල්ලා ගෙවල් වලට දාන ආකාරයක් දක්නට ලැබෙන්නේ. මේ දවස්වල නිදාගෙන ඉන්න ජනතාව එක පාට බලනවා මොනවද මේ රෑට රෑට ලැබෙන්නේ කියලා. දිවයිනේ චමෝද් පද්මශ්‍රීගේ ශ්‍රී සමයන් මේ. රෑ නිදන් ඉඳලා එකපාට මහත්තය හැරලා නෝනට කියනවා, මං හීනෙන් දැක්කා සුරලෝකේ කට්ටියක් මෙහෙ එන්න හදනවා, එහෙට වඩා මේ හොඳයි කියලා. එතකොට නෝන ආනවා, එහෙනම් මේ චැනල් එහෙත් අහුවෙනවා ඇති ඒයි කියලා. එහෙමයි කියන්නේ නේද? අරවා දෙනවා මෙව්වා දෙනවා කියලා නොදීපුවා දෙන්න හදන හැටි මේ දවස්වල දක්නට ලැබෙනවා හොඳට. ඊළඟට තිලකගේ තුන්මංසල කවිය මෙන්න. පුරවැසියන් ගැන මායිම් නොකර සිටි උදවිය දැන් ජනපති තරගයට වැටි, කතිරේ ගන්න මෙතරම් බොරු කියන හැටි, හරිතැන සොයා බා ඔබ කතිරේ ගහනු වටි. පුරවැසියන් ගැන මායින් නොකර සිටි උදවිය දැන් ජනපති තරගයට වැටි කියලයි කියන්නේ. අන්තිමට කියනවා හරිතැන හොයා ඔබ කතිරේ ගහනු වටි කියලා. මේ අද පත්තරේ ප්‍රියන්ති පෙරරාගේ ඩොක්ටෝ බස් එක්ක මොකද්ද ස්ටිකර එකක් ගහලා ඒකත් අතරේ දානවා. ඔන්න අපි නම් ස්ටිකර් ගැහුවේ අපේ බස් සේවයේ ගුණාත්මක බව ගැන කියන්නයි කියලා බස් එකෙන් කියනවා. බලන්න ගහලා තියෙනවා මොනවද කියලා. පිරිසිදුයි, පෙනුම හොඳයි, නන්ස්ටොප් ධාවනය, මනා ක්‍රියාකාරීත්වය, ලස්සනයි, සැප පහසුයි. හැබැයි මුලාකරු ටික එකතු කරලා පහලට කීවක් ගන්න මොකද්ද තියෙන්නේ කියලා. පිපෙන මල. ඊළඟට ලංකාදීපේ දාසගේ කාටුන් එක මෙන්න. චන්ද්‍රිකයි වෙල්ගමයි දෙන්න එකතු වෙලා සජිත්තු දෝලාවක තියාගෙන යන ආකාරයක් දක්නට ලැබෙන. දාසගේ කාටුන් එකේ එහෙම තිබුණට අද පත්තරවලට දාලා තියෙනවා වෙල්ගමගේ කතාව. සජිත්තු සහයදී මේ සූදානමක් නෑ කියලයි වෙල්ගම නිවේදනයකින් කියන්නේ. ඔන්න මෞබිම් පත්තරේ එම්.ඩී. වීරරත්නගේ කාටුන් එකක් දැන්. අනුර කුමාර කියනවා වසර 71ක් 31 කළ වරද කරගන්න එපාලු. අපොයි නේ, අපි කරන්නේ අලුත් වැරද්දක් කියලයි ඒ කහන එක්කෙනා කියන්නේ. මෙන්න අනුර කුමාරද බලන්න බෙම්පිය හමුවට ඇවිල්ලා ඉන්නේ තරස්වින්ගේ බෙම්පියා කාටුන් එක. ඒ වගේමයි පේන්නේ. ඔව් අත දික් කළා කියනවා පෙන්ෂන් ගිය ජනාධිපතිවරු මහජන මුදලින් නඩත්තු කිරීම නැවැත්විය යුතුයි කියලා. එතකොට බෙම්පි ආත දික් කළා කියනවා ඉතින් යාළව පෙන්ෂන් යවන්නේ නැතුව දිගටම තියාගත්තා නම් හරිනේ කියලා. ලංකාදීපේ දාසගේ කාටුන් පංකජ රවින්දගේ සරදම් කාටුන් එකට දැන් යනවා. දේශපාලක ඇවිල්ලා කියනවා විශ්‍රාම ගියත් සක්‍රීය දේශපාලනයට ජනාධිපතිතුමා එනවලු. ඒ කාලා සරදම් කියනවා එයාගෙත් ඩයිනමෝව හොඳ ඇති කියලා. ඒමයි සරදම් කියන්නේ. ඔබ දන්නවා පාස්කු ප්‍රහාර වාර්තාව අර විශේෂ කාරක සභාවේ දැඩි දෝෂ දර්ශනයට ජනාධිපතිතුමා පෙරේදා කැබිනට් මණ්ඩලයේදී ලක් කළා. ඒගෙන කාටුන් එකක් අද මෞබිමේ එම්.ඩී. වීරරත්නගෙන් මෙන්න. පාස්කු ප්‍රහාර වාර්තාව දැඩි දෝෂලට ලක් කළා ගාන පොළවේ. කවුරු ඉස්සරහාද? රනිල් වික්‍රමසිංහ ඉස්සරහාම පොළවේ ගහපු ආකාරයක් පෙන්නුම් කරන්නේ. ඒ වගේ නේ ඇඳලා තියෙන්නේ. ලංකාදීපේ සමන්ජි ලියනාරච්චිගේ කාටුන් එක මෙන්න දැන්. ජනපති ඉන්නවා, ජනපති අතේ කොලයක් තියෙනවා, ඒක දෙස විපරම් කරලා හොරෙන් එබිකම් කරලා බලන දෙන්නෙක් ඉන්නවා. එක්කෙනෙක් මහින්ද, අනිත් එක්කෙනා රනිල්. දෙන්නම එක එක වහිතමින් හොරෙන් එබිකම් කරලා බලන අවස්ථාවයි ඒ. මේ අනුරාධගේ ඕකයි තත්ත්වේ කවිය. UNPN තටු කැපුවා වසන්තගේ සමාජිකත්වයේ දැන්නේ හුලං වගේ. දන්නවා එහෙත් ඔහු යන්නට දමන් දඟේ තුන් පිම්මටත් වැඩියෙන් පිමි තිබෙයි ඇඟේ. එමයි ඕකයි තත්ත්වේ කවි අද දාන්නේ. ඊළඟට අගමැතිකම් පිළිබඳව කතා කරනකොට දන්නවනේ UNPA හුටප්පරේ කොහොමද කියලා. ඒ අතරේ නවීන් කියපු කතාවකුත් තිබුණානේ උඩරටට අගමැතිකමක් ඕනේ කියලා. තලන්ගේ අනේද කියන්නේ කවිය මෙන්න.
උඩරට පහතරට යයි රට දෙකට බෙදා අගමැතිකමක් ඉල්ලයි උඩරටට මෙදා. ගන්නට වෙනම රජයක් ඒ අයට හදා ඉල්ලුම් කලා නම් මේටත් වැඩිය හොඳා. එහෙම කවියක් දාලා තියෙන්නේ. නවීන්ගේ ඉල්ලීම අද තියෙනවා ජයරත්න වික්‍රමසිංහගේ ෆේස්බුක් කාටුන් එකේ. දෙන්නගේ දෙබස. ඇමති නවීන් කියනවා සජිත් දිනුවොත් අගමැතිකම කන්ද උඩරටට ඕනැ කියලා. ඊළඟට අගමැති පොරේ කියලයි කියන්නේ. අගමැති අපේක්ෂකයා තෝරන්නේ නැහැ කියලා සජිත් කියලා තිබුණා. නවීන් උඩරටට ඕන කිව්වා. ඒකත් එක්ක එක පාටම නිශ්චිත ලෙස රනිල් ලීය කියන්න ගත්තා මමයි අගමැති කියලා. අද ඒකත් එක්ක කාටුන් එක අදපත්තරේ ජනරාණි. එයා රනිල් වගේ නේද මේ ඉන්නේ. සජිත් යටතේ මම තමයි අගමැති. එතකොට රාණි ආනවා ෂුවර් නේද සර්? ඔව් ඇයි? සිකියුරිටි හරි කම්කරු හරි නෙවෙයි නේද කියලායි අහන්නේ. සදම් සිකියුරිටි මිටිනම් කම්කරු. අවසානයේ ගන්න සූදානම් වෙන්නේ කාර්තාවන් පිළිබඳව අපේක්ෂකෙක් පහුගිය දවස්වල කතා කළා. එයාගේ ගෙදර ඇතිවන කතා බහද්ද කියන්න දන්නේ නැහැ. හොඳට බලන්න අවසාන කාටුන් එක 30 හේවාවිස්සගේ හිනා වැස්ස. මහා රෑ යාමේ මැතිවර්ණ වේදිකාත් අවසන් කරලා ඇවිල්ලා නින්දක් දාද්දී ගෙදරින් ඇහෙනවා කතාවක්. නෝනා කියන්නේ මෙන්න මෙහෙම. ඔන්න මන් නොකිව්වයි කියන්න එපා. ඒයි මාසෙකට සැරයක් අරව මේවා බෙදන්න ගෑනුන්ගේ ගෙවල් වලට රිංගන්න ලෑස්ති වෙන්න එපා. මාසෙකට සැරයක් කවුද යන්න සූදානම් වෙන්නේ?